හලෝ ඉතින් කොහමද කට්ටිය මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ අපේ Adobe Illustrator beginner to master tutorial series එකේ තුන්වෙනි tutorial එක. අපි මේ ටියුට් එකේදී කතා කරනවා මොකද්ද මේ pen tool එක කියන්නේ කියලා. එතකොට මොකද්ද pen tool එක කියන්නේ, කොහොමද pen tool එක අපි පාවිච්චි කරන්නේ? එතකොට pen tool එකේ යටතේ අපිට තියෙන අනිත් tools මොනවද? pen tool එකෙන් වැඩ කරනකොට අපි දැනගෙන ඉන්න ඕනේ shortcuts මොනවද? මේ වගේ ඔක්කොම අපි pen tool එක ගැන සම්පූර්ණ in detail එකක් අපි කතා කරන්න හදන්නේ. අපි කෙලින්ම යමු ටියුට් එකට. එතකොට අපේ pen tool එක අපිට හොයාගන්න පුළුවන්. මෙතන අපේ tool bar එක තියෙනවා. ඒක පේන්නේ නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙතනින් ගිහිල්ලා tool bar එක දාගන්න. මෙතන ඔයගලන්ගේ මේ basic tool bar එක නම් තියෙන්නේ. මේ තියෙන basic tool bar එක. ඒක පොඩ්ඩක් advanced tool bar එකට දාගන්න. මොකද අපිට අපි සාමාන්‍යයෙන් මේ තියෙන tools ඔක්කොම වගේ use කරනවා. ඒ කියන්නේ අපි ඉස්සරහට මේ tools ඔක්කොම ගැන කතා කරමු. මේ tools ඔක්කොම වගේ use වෙන නිසා මේක advanced tool bar එකට දාගන්න ඔයගොල්ලෝ පොඩක් හොඳයි දාගන්නවා නම්. ඊළඟට මෙතන මේ pen tool එක අපිට ගිහිල්ලා tool bar එකෙන් එක්ක මෙතනින් select කරගන්න පුළුවන්. නැත්නම් shortcut එක තමයි pen tool එකේ P කියන බටන් එකේ ගිහුවම අපිට pen tool එක එනවා. එතකොට මොකද්ද මේ pen tool එක කියලා කියන්නේ? pen tool එක කියලා කියන්නේ අපේ artboard එකේ එහෙම නැත්නම් අපේ drawing space එකේ අපිට anchor points දාන්න තියෙන tool එක. අපිට පුළුවන් නිකන් කියලා මෙහෙම click කරාම අපිට anchor points automatically කියන්නේ anchor point එකක් අපි click කරන දනවා anchor point එකක් add වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික ඔක්කොම select කරලා මේක දැන් සම්පූර්ණයෙන් අපි ඉවර කරගත්තාම මේක සම්පූර්ණයෙන්ම enclose වෙච්ච shape එකක් වෙනවා. අපිට ඕන නම් මේකට ඔන්න වගේ color එකක් දාලා ඔන්න අපිට මේක shape එකක් විදිහටම පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න ඕක තමයි basically අපි pen tool එක කියන tool එක මොකක්ද කියලා හිතාගෙන idea එකක් ගත්තොත් අපිට තියෙන pen tool එක තියෙන්නේ අපිට anchor points දාලා custom shapes හදාගන්න. ඒතකොට pen tool එකේ තව තියෙනවා කැලලක්. ඒක තමයි අපි pen tool එක මෙහෙම click කරලා ඇද්දොත් මෙන්න මෙහෙම දෙපැත්තට තව පොඩි කෑලි දෙකක් එනවා. මෙන්න මේ වගේ දෙපැත්තට තව පොඩි කෑලි දෙකක් එනවා. මේ කෑලි වලට අපි කියනවා bezier handles කියලා. මේ handles වලින් අපිට පුළුවන් pen tool එකෙන් අපි ඇඳගත්ත line එක තියෙනවානේ. ඒ line එකේ curveness එක අපිට edit කරගන්න පුළුවන්. curveness එක adjust කරගන්න පුළුවන් කියලාම කියන්නේ අපිට දැන් මේ දෙක වැඩ කරන්නේ නිකන් magnets වගේ. පොඩි magnet එකක් වගේ වැඩ කරන්නේ නිකන් basically ඔයගලන්ට idea එකක් ගන්න කිව්වොත්. එතකොට මේ magnet එකෙන් අපේ line එක මේ පැත්තට අදිනවා. අපිට පුළුවන් මේක පොඩක් ලං කරන්න, ඇදගෙන යන විදිහට හදාන්න. bezier එකෙන් අපිට ඔය වගේ දේවල් ටිකක් කරගන්න පුළුවන්. එතකොට අපි මෙහෙමම කතා කරමු pen tool එකේ තියෙන sub tools මොනවද කියලා. මේ දින අපේ pen tool එකේ අපි මේ panel එක එළියට ගත්තොත් එහෙම ඔයාලත් එක්ක කතා කරන්න. පළවෙනි මේක තමයි අපේ normal pen tool එක. ඊළඟට අපිට තියෙනවා මෙතන pen tool එකත් එක්ක plus icon එකක් ඇටලා තියෙනවා. ඒකට අපි කියනවා add anchor point කියලා. ඒ වගේම minus තියෙන එක delete anchor point. ඊළඟ එක තමයි anchor point tool. අපි බලමු මේ tools තුනනොත් මොකද වෙන්නේ කියලා. කෙලින්ම exercise එකට යන්න කලින් අපි normally මෙන්න මෙහෙම click කරලා පොඩි shape එකක් ඇඳ ගන්නවා. අපිට ඕනේ දැන් තව anchor point එකක් මෙතනට දාලා මෙතනින් පස්සට අදින්න. ඒක එතකොට අපි use කරනවා add anchor point කියන tool එක අරගෙන අපිට පුළුවන් ගිහිල්ලා මෙතනින් anchor point එක මෙහෙම දාගන්න. දාගෙන අපිට පුළුවන් direct selection tool එකෙන් වගේ ගත්තොත් අපිට anchor point select කරගන්න පුළුවන්. අපි මේ මැද්දට දාගත්ත anchor point එක select කරලා මෙන්න මෙහෙම පල්ලෙහාට අදිනවා. ඔන්න ඕකට තමයි අපි add anchor point කියන tool එක use කරන්නේ. දැන් අපිට මේ මැද්දට මේක හරියන්නේ නැහැ. මේ anchor point එක අපිට අයින් කරන්න ඕනේ. එතකොට අපි කරන්නේ delete anchor point කියන tool එකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ anchor point එකක් උඩ select කරාම ඒ anchor point එක අයින් වෙනවා. ඊළඟට අපිට මෙතන තියෙනවා අපේ anchor point tool කියන tool එක. මේ tool එකෙන් අපිට පුළුවන් දැන් මේ එකකවත් bezier handles පේන්නේ නැහැ නේ. මම අර ඉස්සෙල්ලා පෙන්නුවේ නිකන් මම කිව්වේ කාන්දම් දෙකක් වගේ එකක් කියලා. ඒක පේන්නේ නැහැනේ. අපිට ඒක ඇඩ් කරගන්න ඕන නම් දැන් මේවට අපි කියන්නේ corners කියලා. මොකද මේවා corners වෙන්නේ මේ වගේ සම්පූර්ණයෙන්ම කෙලින්ම නිකන් කිසිම curveness ගතියක් නැහැ. lines වල straight corners straight line දෙක කියලා එකට වැදිච්ච තැනක් තමයි තියෙන්නේ. අපිට මේ corners දෙකම edges දෙකම පොඩ්ඩක් curve කරගන්න නම් අපිට පුළුවන් මේ tool එක අරගෙන alt බාගෙන මේ anchor point එකක් උඩ alt වන්න ඕනේ නැහැ. මේ anchor point එකක් උඩ click කරලා ඇද්දාම කිසිම බටන් එකක් ඔබන්න ඕනේ නැහැ. මේ anchor point tool එකන use කරන්නේ. tool එකෙන් ගිහලා මෙහෙම අපේ anchor point එකක් උඩ click කරලා ඇද්දාම ඒක දෙපැත්තට අර අපේ කාන්දම වගේ එක එනවා. හරිනේ. ඒතකොට ඔන්න ඔය ටික තමයි මේ tools ටික. අපි මේ tool දැන් මේ tools වලට shortcuts තියෙනවා. දැන් මේ anchor point tool එකට පොඩි shortcuts ටිකක් තියෙනවා. අපි ඒ ටික ගැන කතා කරමු. මේ project අපේ exercise එක කරගෙන යන ගමන් මොකද මේ tools ටිකට අපිට හැමතිස්සෙම switch වෙවි ඉන්න බෑනේ. අපිට හැමතිස්සෙම switch වෙන්න බෑ, කරදරයි. ඒකින්ද සාමාන්‍යයෙන් අපි pen tool එක විතරයි ගන්න. ඔය අනිත් tools වලට යනවා ගොඩක් අඩුයි. මොකද මේ හැම tool එකම මේ pen කියන tool එක ඇතුලේ තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති දැන් මේ pen tool එකේ පොඩි asterisk එකක්. ඒ නේ අර තරු ලකුණක් තියෙනවනේ pen tool එකට යටින්. ඒ asterisk එකෙන් කියන්නේ අපි තාම link වෙච්ච anchor එකක් ඇඳලා නැහැ. මොකද අපි pen tool එකෙන් අඳිනකොට පළවෙනි anchor point එක link වෙලා නැහැ. දෙවෙනි anchor point එකේ ඉඳන් ඒ anchor points ටික ඔක්කොම එකකට එකක් link වෙනවා. මොකද එතකොටනේ shape එකක් හැදෙන්නේ. එතකොට අපි තාම පළවෙනි link වෙන anchor point එක තියලා නැහැ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඔන්න ඔය pen tool එකේ යට තියෙන asterisk එක වගේ පුංචි ලකුණේ. ඊළඟට දැන් අපි ගිහිල්ලා අපි ඉස්සෙල්ලා මේ ත්‍රිකෝණය අඳිමු. අපි කරන්නේ
පළවෙනි පොයින්ට් එක තිබ්බා. මේ ටියුට් එක කරනකොට ඔයගොල්ලෝ මතක ඇතුව මෙතනින් ගිහලා ස්මාර්ට් ගයිඩ්ස් කියන එක ඕෆ් කරගන්න. ස්මාර්ට් ගයිඩ්ස් දාගෙන අඳින්න යන්න එපා. එතකොට එක්සයිස් එකෙන් තේරුමක් නැති වෙනවා. ඒකින්ද ඔයගලන්ට පුළුවන් මෙන්න මෙහෙම ඔයගලන්ගේ ෂේප් එක ඇඳ ගන්න. අපි මේ ලේයර් එක පොඩ්ඩක් ලොක් කරගමු. නැත්තම් ඒ ලේයර් එක උඩ ඇඳෙනවා. මෙන්න මේ වගේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ෂේප් එක අඳින්න. අපි කරේ නිකන් ගිහිල්ලා මෙහෙම ක්ලික් කරපු එක විතරයි. මෙතනෙන් ක්ලික් කරලා මෙහෙම පොයින්ට්ස් ටික දාගත්ත එක විතරයි අපි කරේ. අපි මේක අයින් කරොත් එහෙම අපි කරේ ඩිලීට් කරන්න පුළුවන්. මෙහෙම පොයින්ට්ස් තුනක් ගෙනහිල්ලා මෙහෙම පොයින්ට් තුනක් දාගත්ත එක විතරයි. මෙහෙම ගියා ක්ලික් කරා. ඊට පස්සේ අපි අන්තිම පොයින්ට් එකට ආවම ඔන්න ඔය වගේ ඇන්කර් පොයි අපේ පෙන් ටූල් එක යටින් පෙන්වනවා පුංචි බෝලයක්. ඒකෙන් කියන්නේ අපි අපේ පටන් ගත්ත ඇන්කර් පොයින්ට් එක ගාවටම ඇවිල්ලා තියෙන්නේ. අපි ෂේප් එක එන්ක්ලෝස් කරනවා. ෂේප් එක එන්ක්ලෝස් කරනවායි කියලා කියන්නේ ෂේප් එකේ ගැප්ස් මොකුත් නැහැ. අන්තිම ඇන්කර් පොයින්ට් එකයි පළවෙනි ඇන්කර් පොයින්ට් එකයි දෙකම එකක් විදියට අරගෙන ඒක සම්පූර්ණයෙන්ම වහපු ෂේප් එකක් වෙනවා. දැන් හරි. අපි අපේ පළවෙනි එක ඇඳා. ඊළඟට දැන් අපි අඳිමු ගිහිල්ලා මෙන්න මේක. මේකත් ඒ වගේම අඳින්න තියෙන්නේ. ඔයගලන්ට පුළුවන් මෙහෙම ඇන්කර් පොයින්ට්ස් දාගෙන යන්න. මෙතනින් ක්ලික් කරා, මෙතනින් ක්ලික් කරා, මෙතනින් ක්ලික් කරා, මෙතනින් ක්ලික් කරා, මෙතනින් ක්ලික්. එතකොට සාමාන්‍යයෙන් අපි පෙන් ටූල් එකෙන් අඳිනකොට මේකත් හොඳට ඔළුවේ තියාගන්න. පෙන් ටූල් එකත් එක්ක වැඩ කරනකොට අපි ඇන්කර් පොයින්ට්ස් ප්‍රමාණය පුළුවන් තරම් අඩු කරගන්න ඕනේ අපේ වැඩේ. මොකද ඇන්කර් පොයින්ට්ස් වැඩි වෙන්න තමයි අපේ ෆයිල් එකේ සයිස් එක වැඩි වෙන්නේ. එතකොට අපේ තියෙන ලයින්ස් වල අර තියෙන ස්මූත් ගතිය නැති වෙන්නේ අපේ ඇන්කර් පොයින්ට්ස් වැඩි වෙන ප්‍රමාණයට. ඒකින්ද අපි පුළුවන් තරම් ඇන්කර් පොයින්ට්ස් අඩුවෙන් තමයි යන්න ඕනේ. ඒක මෙතනදී යූස් වෙන්නේ නැහැ. අපි කර්ව්ස් අඳින්න ගියාම මේක ගොඩාක් යූස් වෙයි. ඊළඟට අපි යමු. දැන් අපි යන්නේ බේසික් ෂේප් දෙකක්. අපි මේ දෙකම එකතු කරලා එක ෂේප් එකක් අඳිමු. ඒකත් අපිට අඳින්න පුළුවන්. ඔන්නෝම නිකන් ක්ලික්. දැන් මේවටත් අපිට ඕන නම් බැසිය හැන්ඩල්ස් දාගෙන හදන්න පුළුවන්. ඒ වුණාට මේ වගේ කිසිම කර්ව් එකක් නැහැ නේ. එතකොට අපි නිකන් බොරුවට බැසියස් දාගන්න යන්නේ නැහැ. මොකද අපිට බැසියස් දාගන්නට නම් මෙහෙම අඳින්න එක ලේසි. ඊළඟට අපි ටිකක් තව ටික ඇන්කර් පොයින්ට්ස් වැඩි එකක් ඇන්දොත් එහෙම මෙහෙම ක්ලික් කරගෙන යන්න තමයි තියෙන්නේ. මම හිතනවා ඔයගලන්ට සාමාන්‍යයෙන් බේසික් චූටි අයිඩියා එකක් නැති මොකද්ද මේ පෙන් ටූල් එක කියලා කියන්නේ කියලා. පෙන් ටූල් එකෙන් අපි කරන්නේ ඇන්කර් පොයින්ට්ස් දානවා. එකකට එකක් ලින්ක් වෙච්ච ඇන්කර් පොයින්ට්ස්. මේ හැම ඇන්කර් පොයින්ට් එකක්ම අපි දාගත්තාන් පස්සේ අපි normal basic shape tool එකෙන් අඳිනවා වගේම තමයි මේකේ shape වැඩ කරන්නේ. අපිට මේ හැම පොයින්ට් එකක්ම direct selection tool එකෙන් ගිහිල්ලා ඕන්න අල්ලලා එහෙට මෙහෙට කරන්න පුළුවන් කිසිම issue එකක් නැතුව. ඊළඟට අපි යමු දැන් අපි straight line නැන්දානේ. ඊළඟට අපි යමු මොකද්ද මේ bezier handles කියන්නේ කියලාත් බලන්නත් එක මෙන්න මේක අඳින්න. ඔයගොල්ලෝ හිතන්නේ සාමාන්‍යයෙන් මේ වගේ ellipse එකක් අඳින්න ඇන්කර් පොයින්ට්ස් කීයක් යයිද? මම ඔයාලට තප්පරයක් දෙන්නම් ඔයගලන්ට ගාණක් හිතා ගන්න. මේ වගේ රවුමක් අඳින්න ඇන්කර් පොයින්ට්ස් කීයක් යනවද? ඔව් මේ වගේ එකක් අඳින්න අපිට සාමාන්‍යයෙන් ඇන්කර් පොයින්ට්ස් අඩුම 4ක් ඕනේ. 4ක් ඕනේ නැහැ අපිට ඇන්කර් පොයින්ට්ස් දෙකකින් වගේ යන්න පුළුවන්. ඒත් මේ වගේ ගානටම රවුන්ඩඩ් ෂේප් එකකට යන්න බෑ. ඒකින්ද අපිට සාමාන්‍යයෙන් ඇන්කර් පොයින්ට් 4ක් අපි යූස් කරනවා. ඊට වඩා යූස් කරලා අඳින්න පුළුවන්. ඒ වුණාට අපි අඩුම ඇන්කර් පොයින්ට්ස් ගානෙන් තමයි මේක අඳින්න ටාගට් කරන්නේ. හොඳට මතක තියාගන්න අඩුම ඇන්කර් පොයින්ට්ස් ගානෙන් තමයි අපි පෙන් ටූල් එකෙන් අඳිනකොට අඳින්න try කරන්න ඕනේ. බලන්න මේකත් ඇදලා ඉස්සෙල්ලාම ක්ලික් කරා මෙහෙම drag කරා. එතකොට මෙහෙම drag කරනකොට ඔයගලන්ට දැන් මේක නම් link වෙලා පේනවා. දැන් අපි මෙහෙම drag කරන පැත්තට තමයි අපේ ඇන්කර් පොයින්ට් එක යන්නේ. දැන් අපි මේ ඇන්කර් පොයින්ට් වල අපේ ඊළඟ පොයින්ට් එක අපිට link වෙන්නේ අපි අඳින පැත්තට. පල්ලෙහාට ඇද්දොත් එහෙනම් පල්ලෙහෙන් තමයි ඊළඟ එක link වෙන්නේ. අපි උඩට ගියොත් එහෙම එතකොට ඒක උඩට link වෙනකොට නිකන් අමුතු shape එකක් එන්නේ. ඒක හොඳට මතක තියාගන්න අපි ක්ලික් කරලා drag කරන පැත්තට තමයි අපේ ඊළඟ ඇන්කර් පොයින්ට් එක එන්න ඕන. අපිට පුළුවන් මෙන්න මෙහෙම මම perfectly මඳින්නේ නෑ. ඉක්මනට අඳලා දානවා. ඔයගොල්ලෝ try කරන්නේ උනාට පොඩ්ඩක් perfect ගන්න. මටත් වඩා හොඳට perfectly කරන්න ඔයගොල්ලෝ try කරන්න ඕන. මෙන්න මේ වගේ අපිට හදාගන්න පුළුවන්. දැන් අපි පළවෙනි shape එක ඇඳලා. ඊළඟට අපි දැන් shortcut ටිකක් ගැන පොඩ්ඩක් කතා කරමු. ඔයගලන්ට මේකේ මෙහෙම select කරලා මේ anchor point එක ඇද්දාම තියෙන පළවෙනි shortcut එක තමයි ඔයගලන්ට ඕනේ නම් මේකේ මේ උඩ තියෙන bezier handle එකේ උඩ තියෙන එක එහෙට මෙහෙට පොඩි කරගන්න ඕනේ. හැබැයි දැන් අපි මේක පොඩි ලොක් කරන්න ගියොත් එහෙනම් දෙකම එකට ලොකු පොඩි වෙනවනේ. අපිට උඩ තියෙන එක විතරක් පොඩි කරගන්න ඕනේ. හැබැයි මේ link එක කැඩෙන්න බෑ. ඒකට තියෙන shortcut එක තමයි control කියන key එක. control key එකේ වහම අපිට අපි ඇදලා තියෙන පැත්තේ bezier handle එකේ size එක ඔටෝමේ අපිට adjust කරගන්න පුළුවන්. පල්ලෙහා එකට damage වෙන්නේ නැහැ. කියන්නේ පල්ලෙහා එක පොඩි වෙන්නේ නැතුව පල්ලෙහා එකේ තියෙන ගානට තියාගෙන ඒ වගේම තමයි link එක කැඩෙන්නෙත් නැහැ. අපි control key එක අතහැරියොත් එහෙනම් මෙන්න මේ වගේ වැඩ කරනවා. control එකේ වහම ඔන්න ඔය වගේ වැඩ කරනවා. ඊළඟට
මේ බැසිය හැන්ඩල්ස් අපිට ස්ට්‍රේට් අදින්න ඕන. ඒ කියන්නේ තනි කෙලින් අදින්න ඕනේ නම් අපිට ෂෝට් කට් එකක් තියෙනවා ඒකට. ඒ ෂෝට් කට් එක තමයි shift key එකේ ගුවාම අපිට අංශක 45න් 45ට මේකේ angles වලට අපේ බැසිය හැන්ඩල්ස් ලොක් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ බැසිය එකක් දැම්මා. ඊළඟට අපිට පුළුවන් පොඩ්ඩක් not responding උත් වුණා. හරිනේ. අපිට පුළුවන් මේක ඊළඟ එකත් ඔන්න ඔය වගේ ඇදලා හදාගන්න. දැන් අපේ බැසියර්ස් දෙක අපි අඳගත්තට මේක පුංචි වැඩි. දැන් අපිට මේ දෙක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. අපිට ඕනනම් පුළුවන් මෙතනින් ගිහලා direct selection tool එකට ගිහලා මේක හදාගන්න. එහෙම ඕනේ නෑ. අපිට පුළුවන් control කියන බටන් එකේ වහම අපේ direct selection tool එක ආපහු එනවා. අපිට පුළුවන් මේකෙන් ගාන්ට ඇඩ්ජස්ට් කරගන්න අපේ බැසියර්ස් දෙක අපේ shape එකට එන්න. අපි ඇඳලි වරුණෑම් පස්සේ direct selection tool එක ගන්නෙත් control එකෙන් ඇඳගෙන යනකොට අපේ බැසිය එකක් අපිට එක බැසිය එකක් විතරක් ඇඩ්ජස්ට් කරන්න ඕන නම් ඒකට යූස් කරන්නෙත් අපි control කියන key එකම තමයි. හරි. අපි දැන් ඒකත් ඇඳන්නේ. ඊළඟට මේක අඳින්න අපිට anchor point දෙකයි ගියේ. මේක අඳින්න අපිට anchor points කීයක් ඕන? මේක අපිට අඳින්න පුළුවන් anchor points තුනකින්. මුලින්ම අපි පළවෙනි බැසිය එක උඩට දාගත්තා. දෙවෙනි බැසිය එක ඔන්න ඔහම යටට එන්න යට පැත්තට එන්න නැන්දා. මොකද අපේ ඊළඟ පොයින්ට් එක යටින් තමයි කර්ව් එක යන්න ඕනේ. ඒකින්ද යට පැත්තට එන්න නැද්දා. අන්තිම එක ඔන්න ඔහම අපි ඇඳගත්තා. ඊළඟට අපිට පුළුවන් ඕනනම් කියලා මේකේ බැසිය එක සිලෙක්ට් කරගෙන කන්ට්‍රෝල් ඔබලා ඒකේ ඇන්කර් පොයින්ට් එක සිලෙක්ට් කරලා මේක පොඩ්ඩක් බැසියර්ස් ටික ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපිට අපේ ෂේප් එක ගන්නට එන විදියට shift එක ඔබාගෙන ඇඩ්ජස්ට් කරන්න. එතකොට ඔයගලන්ගේ බැසියර්ස් එහෙ මෙහෙ වෙලා නිකන් අපේ ඇන්ගල් එක අවුල් වෙන්නේ නැහැ බැසියර්ස් වල. ඔන්න ඔය වගේ අපිට ඕනනම් පොඩ්ඩක් මේක පල්ලෙහාට ගන්න පුළුවන්. මේ වගේ පොට්ටක් පල්ලෙහාට මේක චූට්ටක් ඉස්සුනා. ඔන්න ඔය වගේ අපිට ඒකත් ඇඳ ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අපි කර්ව්ස් අඳින්නේ. එතකොට අපි ෂේප්ස් අඳින්නේ අර විදිහට. ඊළඟට දැන් මේ බැසියර්ස් වල තව තියෙනවා ෂෝට් කට් එකක්. හරි. අපි ඒක ගැන කතා කරමු. මේක අඳගෙන යනකොට. මේකනේ අපි අන්තිමේකේදී අපිට ගොඩාක් යූස් වෙනවා. මේක අඳින්න ඕගලන්ට ඇන්කර් පොයින්ට්ස් කීයක් වගේ යයිද? ඕගොල්ලෝ දැන් මේක මම අඳිනවා මට පුළුවන් උපරිම ඇන්කර් පොයින්ට්ස් ප්‍රමාණය අඩු කරලා ඊට වඩා එක ඇන්කර් පොයින්ට් එකක් හරි අඩුවෙන් අඳින්න ඕගොල්ලෝ try කරන්න පුළුවන් නම් මම මෙන්න මෙතනින් වගේ පටන් ගන්නවා. පළවෙනි බැසිය එක මෙහෙම දාලා ඊළඟ බැසිය එක පොඩ්ඩක් ඔන්න ඔය වගේ ගානට දාගත්තා. මොකද අපි පෙන් එකෙන් අඳිනකොට මේ වගේ එකක් මේක අපි ට්‍රේස් නේ කරන්නේ. ට්‍රේස් කරනකොට අපි දශමෙටම ට්‍රේස් කරන්න try කරන්න ඕනේ නැහැ. මොකද අපිට පුළුවන් පස්සේ ඇවිල්ලා ඒවා ඇඩ්ජස්ට් කරගන්න ඔක්කොම බැසියර්ස් වල සයිසස් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේක ඔන්න ඔය වගේ එන්නවනේ. මේක පොඩ්ඩක් කොහොම පුංචි වුණාට කමන්නේ නැහැ වගේ කියලා මට හිතෙනවා. මම මෙච්චර වෙලා ඇඳපු දේවලුත් එක්ක මොකද අපිට පුළුවන් මේකත් පොඩ්ඩක් ඔන්න ඔය ගානට හදාගෙන අපිට දැන් මේ බැසිය එකේ පොයින්ට් එක ඇඳගෙන යන ගමන් වෙනස් කරගන්න ඕනේ. ඇන්කර් පොයින්ට් එක අපේ තියෙන දන වැරදි. අපි හිතමු මෙතන තියෙන කියලා අපිට ඕක අරගෙන යන්න ඕනේ. අපි ඒකට යූස් කරනවා ස්පේස් කියන කී එක. අපිට පුළුවන් ස්පේස් කියන කී එක එබුවාම අපේ ඇන්කර් පොයින්ට් එක තියෙන දන පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න අපිට වැරදිලා නම් ඇන්කර් පොයින්ට් එක තියෙන තැන. හරි. ඊළඟට අපිට පුළුවන් මේකත් එතනින් පොඩ්ඩක් කොහොම හදාගත්තා. පල්ලෙහාට ගිහිල්ලා ආවත් කවන්න. මම හදාගත්තා. මේකෙන් කර්ව් එක චුට්ටක් හැදුවා. හදලා දැන් ඇන්කර් පොයින්ට් එක මෙතන. එතකොට මේක පොඩ්ඩක් විතර පල්ලෙහාට එන්න ඕනේ. හරි. දැන් මම මෙතන මේ බැසිය එක හදන්න ගියාම මගේ පෙන් එකෙන් මෙතන තියෙන ලින්ක් එක අයින් වුණා. එතකොට මම ආපහු දැන් මෙතන හදිස්සියෙන් හරි මෙහෙම ඇන්කර් පොයින්ට් එකක් දැම්මොත් ඒක අලුතෙන් තමයි ඇන්කර් පොයින්ට් එක වැටෙන්නේ. මෙතනට ලින්ක් වෙලා යන්නේ නැහැ. එතකොට අපි කොහොමද ඒක හදාගන්නේ? අපිට පුළුවන් අපේ මේ පෙන් ටූල් එක ගෙනහිල්ලා අපි අන්තිමටම ඇඳපු ඇන්කර් පොයින්ට් එකේ. එහෙමත් නැත්නම් අපි මුලින්ම ඇඳපු ඇන්කර් පොයින්ට් එක උඩ ගිහිල්ලා ක්ලික් කරාම එතන ඉඳලා අපේ ඇන්කර් පොයින්ට්ස් ටික ආපහු ඇඳෙන්න පටන් ගන්නවා. අපිට ඕනනම් මෙතනින් පටන් ගන්න පුළුවන්. ඕනනම් මෙතනින් පටන් ගන්න අපි ඉවර කරපු තැනින් පටන් ගමුකෝ. අපිට පුළුවන් මෙතනට ගිහිල්ලා මේක නැත්තම් ඕගලන්ට කරන්න පුළුවන්. මෙහෙම සිලෙක්ට් කරන ගමන් ඇද්දොත් එහෙම ඔයගලන්ට පුළුවන් අර වගේම බැසිය එකත් එක්කම සෙට් වෙන්න හරියටම ලින්ක් එක අලුතෙන් හැදිලා ඒ බැසිය එකත් එක්ක ආපහු ලින්ක් වෙලා මෙන්න ඔයගලන්ට මේක හදා ගන්නත් පුළුවන්. අපි මෙන්න මෙහෙම ඒක ඉවර කරගන්නවා. දැන් අපිට මේක හදා ගන්න ඕන. අපිට ඕන නම් මෙතන ඉඳන් කන්ට්‍රෝල් ඔබාගෙන ඕක හදන්නත් පුළුවන්. නැත්නම් අපිට පුළුවන් ඩිරෙක්ට් සිලෙක්ෂන් ටූල් එකට ගිහිල්ලා ඒක පොඩ්ඩක් හදා ගන්න. මොකද මෙතනින් කන්ට්‍රෝල් එකේ වහම වෙන්නේ අපි අන්නේ යූස් කරපු අන්තිමට යූස් කරපු අනිත් ටූල් එකට ස්විච් වෙන එකනේ. ඒකින්ද අපිට ඕන නම් ඩිරෙක්ට් සිලෙක්ෂන් ටූල් එක සිලෙක්ට් කරලා හදන්නත් පුළුවන්. මෙහෙම ඩිරෙක්ට් සිලෙක්ෂන් ටූල් එක සිලෙක්ට් කරගෙන මේක ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. නැත්නම් අපිට පුළුවන් කන්ට්‍රෝල් ඔබලා හදන්න. දැන් අපි ඇඳලා ඉවර නිසා අපිට ආපහු පෙන් ටූල් එක ඕන වෙන්නේ නැති නිසා අපිට පුළුවන් මෙහෙම මේක
ගාන්ට ඇඩ්ජස්ට් කරගන්න. මේ වගේ ඇඩ්ජස්ට් කරනකොට පොඩ්ඩක් අර ඔයගොල්ලන්ගේ මෙතන කර්ව් එකෙන් යන ගානට හදාගන්න try කරන්න. එතකොට ඔයගලන්ට ලේසියි. ඒ කියන්නේ මෙතන මේ කර්ව් එක පටන් ගන්න තැනින් යන සයිස් එකට හදන්න ඊළඟට අපිට පුළුවන් බැසිය ගැන බැසිය එක හෙට මෙහෙට කරන එක ඒ ගානට හදාගන්න. ඊළඟට අපිට පුළුවන් බැසිය එකේ සයිස් එක පොඩ්ඩක් මෙහෙට මෙහෙට කරලා බැසිය එක ඕන විදියට අපිට අපේ කර්ව් එක ඕන විදියට බැසිය එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. يعني බැසිය එකේ සයිස් එක අපිට ඇඩ්ජස්ට් කරලා අපිට කර්ව් එකේ තියෙන යන ප්‍රමාණය දුර ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මේකෙන් අපිට හෙට මෙහෙට يعني දෙපැත්තට කරනකොට වෙන්නේ බැසිය එකේ ඇඳිලා තියෙන පැත්ත චූට්ටක් වෙනස් වෙනවා. ඒක ලොකුවට හැට පේන්නේ නැති වුණාට පොඩි යට ඒක හෙට මෙහෙට කරගත්තාම ඒ කියන්නේ දෙපැත්තට හොලවනකොට බැසිය එක යන ප්‍රමාණය පොඩ්ඩක් වෙනස් වෙනවා. ප්‍රයිස් මේ වගේ දෙන්න ඕන. මේ පොයින්ට් එක පොඩ්ඩක් ඔන්න ඔය හරියට වගේ ගත්තත් කවන්නේ. අපි මේකත් ඔන්නම හදනවා. හදලා මේක තමයි ලොකුවටම ගිහිල්ලා තියෙන්නේ. මේකත් අපිට හදා ගන්න පුළුවන්. ඔන්න ඔය විදියට. එතකොට ෂෝට්කට් ටිකත් ඔක්කොම හරි. ඊළඟට මෙන්න මෙතනදී මම ඔයගලන්ට අනිත් ෂෝට්කට් ටික කියලා දෙන්නම්. දැන් අපිට මේකත් අඳින්න පුළුවන් normally අපි point තියෙන විදියට අඳිනවා නම්. එනකොට මම අර ඔයගලන්ට මේකේ බැසියර්ස් ගැන පෙන්වන්න ඕන නිසා පොඩ්ඩක් ඇඳලා පෙන්වන්න. දැන් අපිට පුළුවන් මෙතනට ගිහිල්ලත් මෙතන බැසිය එක කොහොම සිලෙක්ට් කරලා මෙන්න මේ වගේ පොඩ්ඩක් අපිට අපේ බැසිය හැන්ඩල් ටික එළියට ගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් alt එක ඔබලා අපේ බැසිය හැන්ඩල් එකේ තියෙන link එක කඩා ගන්න. link එක කඩලා අපිට ඕන විදිහට මේක adjust කරගෙන එතනින් එහාට line එක අරන් යන්න පුළුවන්. ඕක ගොඩාක්ම පාවිච්චි වෙන්නේ අපි curves එක වැඩ කරනකොට. මේ වගේ straight line එක වැඩ කරනකොට කවදාවත් බැසියර්ස් ගන්න එපා. මොකද බැසියර්ස් ගත්තාම සමහර වෙලාවට චූටි curves හැදෙනවා. එතකොට අපේ design එකේ අර අපි straight කරගෙන යන quality එක ගොඩාක් නැති වෙනවා. අනම්යම් අමුතු curves හැදෙන්න ගන්නවා. ඒකින්ද බැසියර්ස් අදලා ගන්න එපා. ඔයගලන්ට ස්ට්‍රේට් ලයින් වලින් විතරයි නම් කරන්න තියෙන්නේ. ස්ට්‍රේට් ලයින් වලින් විතරක් කරගෙන යන්න අර එක වැඩේ දෙක වෙනව නැත්තම් ඒකින්ද. හරි. අපි දැන් මේ දෙකම ඇඳා. මේ තියෙන්නේ අපේ ෆයිනල් එක්සර්සයිස් එක. ඒ කියන්නේ අපි මේකෙදි කර්ව්ස් ඒ වගේම ස්ට්‍රේට් ලයින් ඔක්කොම කම්බයින් කරලා අඳිනවා. මම මේකත් ඔයගොල්ලොත් එක්කම කරන්න. එතකොට ඔයගොල්ලොන්ට අර ටික ඇඳගෙන ආවන් පස්සේ මේකත් ඇඳලා මේකත් ෂේප් නම් මේකත් හොඳට ප්‍රැක්ටිස් නම් ඊළඟට කරන්න පුළුවන්. මේ මොකක් හරි ඩ්‍රොයින් එකක් අරගෙන ඒක ට්‍රේස් කරන්න පෙන් ටූල් එකෙන් ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්, ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒතකොට කොහොමද පෙන් ටූල් එක යූස් කරන්න කියලා. මොකද පෙන් ටූල් එක ගොඩක් ඕනේ අපේ ඔය වෙක්ටර් ට්‍රේසින් එහෙම කරන්න ගොඩක් කට්ටිය ආසයි. 5 එකෙත් ගොඩක් තියෙන හින්දා ඩිමාන්ඩ් එක. වෙක්ටර් ට්‍රේසින් කරන අයට එහෙම ගොඩක් පෙන් ටූල් එක යූස්ෆුල් ඒකින් හින්දා. අපිට පුළුවන් මෙතනින් පළවෙනි පොයින්ට් එක දැම්මා, දෙවෙනි පොයින්ට් එක දැම්මා. දාලා දැන් අපිට මෙතන බැසිය හැන්ඩල් එක මෙතනට ගන්න බෑනේ. මෙතනට ගත්තොත් බැසිය හැන්ඩල් එක මෙන්න මේ වගේ කර්ව් එකක් තමයි අපිට එන්නේ. ඒකින්ද අපි කරන්නේ මේක මෙහෙම ඇදලා ඕල්ට් එක ඔබලා මේක ගන්නවා පල්ලෙහාට ටික. ඔන්න ඔය මට්ටමට විතර අර ගන්නවා. අරගෙන අපිට පුළුවන් මේකේ කර්ව් එක ගන්නට එන විදියට මේක හදාගත්තා. ඕල්ට් එක ඔබලා අපිට පුළුවන් මේක ආපහු ස්ට්‍රේට් ලයින් එකක් කරගන්න. ඊළඟට අපිට ආපහු මෙතනට ක්ලික් කරලා ඇදලා බැසිය එක පොඩ්ඩක් උඩට ඔන්න ඒ ගන්නට විතර ඇදගත්තා. ආපහු මේ බැසිය එක මෙතනින් උන් පල්ලෙහාට ඇත්තා. ඇදලා අපිට පුළුවන් ඕනනම් මේක තව පොඩ්ඩක් උස්සලා ගන්නට හදාගත්තා. මේක අපි දැන් අපි ඇඳලි වරුණත් අපිට පුළුවන් ඕල්ට් ඔබලා අපේ ආපහු ඇන්කර් පොයින්ට් ටූල් එකට ස්විච් වෙලා ඇන්කර් පොයින්ට් ටූල් එකෙන් මේක අරගෙන ඇන්කර් පොයින්ට් ටූල් එකෙන්ම තමයි ඒක වෙන්නේ. ඒ කියන්නේ ඇන්කර් පොයින්ට් ටූල් එකම එතනට වැඩ කරන එක තමයි වෙන්නේ. අපිට ළඟ පුළුවන් මෙතනට ගියා. එතනින් ඇන්කර් පොයින්ට් එක මෙන්න මේ වගේ බැසි එක පල්ලෙහාට ගත්තා. මෙතන අපි මෙන්න මෙහෙම උඩට දාලා අපේ බැසි එක ඇඳලා ඉවර කරගන්නවා. ඊළඟට දැන් අපිට මෙතන තියෙන කෝණ එක තියෙන්නේ අනිත් පැත්තට හැරලා යන කෝණ එකක්. එතකොට මෙතන අපිට කෝණ එක තියෙන්නේ ආපස්සට හැරෙන්නනේ. එතකොට අපි කරන්නේ බැසිය හැන්ඩල් එක අරගෙන ඒක මෙහෙම ආපස්සට ඇද ගන්නවා. එතකොට අපේ කෝණ එක ලස්සනට වෙනවා. ඊළඟට ඔයගලන්ට දැන් මෙතන මෙහෙම ක්ලික් කරාන් පස්සේ බැසිය එකක් දාගන්න ඕන නම් ඔයගලන්ට පුළුවන් මෙතන ඇන්කර් පොයින්ට් ටූල් එකෙන්ම ගිහිල්ලා ආපස්සට ඇද ගන්න. නැත්තම් මෙතන අපි ක්ලික් කළා ඊළඟට දැන් ක්ලික් ඕල්ට් ඔබාගෙන දැන් මෙතනින් අපි මේක අරගෙන අවිල්ලා මෙතන ක්ලික් කරලා ඕල්ට් ඔබාගෙන බැසිය එක ඇද්දත් අපේ බැසිය එක අපිට ඕන පැත්තට එනවා. ක්ලික් එක අයින් කරොත් ඒ කියන්නේ ඔබාගෙනම අදින්න ඕන බැසිය එක නැත්තම් ආපහු තව බැසිය මේ ඇන්කර් පොයින්ට් එකක් එතනට වැටෙනවා. ඒකින්ද අපිට මේකෙත් ඕනනම් බැසිය එක පොඩ්ඩක් පහත් කරලා දැන් බැසිය එක පොඩ්ඩක් උස්සලා මේකේ කෝණ එකත් හදා ගන්න පුළුවන් අපිට හරියට සෙට් වෙන්න. පොඩ්ඩක් පල්ලෙහාස්සව දැම්මම හරි. ඊළඟට මෙතන ආපහු ඇඳා ඔබාගෙන ඕල්ට් එක ඔබාගෙන මෙහෙම බැසිය එක උඩට ගත්තා. එතකොට මේ සයිඩ් බැසිය එක එන්නේ නැහැ. මේ උඩට එන බැසිය එක විතරයි එන්නේ. ඊට ආපහු මේකෙන් පොඩ්ඩක් කොහොම ඇඩ්ජස්ට් කරගත්තා. ඕල්ට් එක ගෙවුවා.
පස්සට ගත්තා. දැන් මම මේකෙත් දැන් මේකේ පොඩ්ඩක් රෆ් ගතියටනේ යන්නේ. ඔයගොල්ලෝ try කරන්න මම මේ ඇඳලා තියෙන එකේ මේ විදිහටම ගන්න. මොකද මම ටියුට් එක කරන ගමන්නේ. එතකොට මෙන්න මේ වගේ ඔක ඇඳගෙන යන්න පුළුවන්. ඔන්න ඔයගලන්ට දැන් මේක තවන් දින්න පුළුවන් විදියක් තියෙනවා මේවා. එතකොට ඇන්කර් පොයින්ට් වැඩි වෙනවා. ඔයගලන්ට පුළුවන් මෙහෙම සෙන්ටර් එකට එකම ඇන්කර් පොයින්ට් එකක් දාගෙන අඳින්න. එතකොට අරිට වඩා ගොඩක් ලේසි. පෙන් ටූල් එක යූස් කරන්න ගොඩක් ලේසි. අපි අතන බැසියස් දාගෙන යූස් කරනවට වඩා. හැබැයි එතකොට පොඩ්ඩක් ඇන්කර් පොයින්ට් ප්‍රමාණය වැඩි වෙනවා. ඒකින්ද ඇන්කර් පොයින්ට්ස් ඔයා තමයි තීරණය කරන්න ඕනේ. ඇන්කර් පොයින්ට් වැඩි කළා ඔයා ටිකක් වැඩිපුර ඉක්මනට නිකන් ටිකක් ලේසියට අඳිනවද? නැත්නම් ඇන්කර් පොයින්ට් ප්‍රමාණය අඩු කරගෙන ඔයා ටිකක් අමාරුවෙන් හරි ඇන්කර් පොයින්ට් ප්‍රමාණය අඩු කරගෙන අඳිනවද කියන එක ඔයා තමයි සිලෙක්ට් කරන්න ඕනේ. මම නම් රෙකමන්ඩ් කරන්නේ පුළුවන් තරම් ඇන්කර් පොයින්ට් අඩුවෙන් අඳින්න try කරන්න. මොකද ඇන්කර් පොයින්ට් වැඩි වෙන්නේ දැන් අපි මේ වගේ shapes නෙමෙයිනේ අඳින්නේ වෙක්ටර් අඳිනකොට අපි ටිකක් ලොකු drawing වලට යනවනේ. එතකොට එක ඇන්කර් පොයින්ට් එක ඇන්කර් පොයින්ට් එක shape එකකින් වැඩි වුණා. ලොකු ඇන්කර් පොයින්ට් ප්‍රමාණයක් වැඩි වෙන්න පුළුවන් අන්තිම වෙනකොට. ඒකින්ද පොඩ්ඩක් try කරන්න ඇන්කර් පොයින්ට් ප්‍රමාණය අඩුවෙන් අඳින්න. මම මේක දැන් ඉක්මනට අඳින්නම් දඩබඩ ගාලා. ටයිම් එක යන හින්දා ඔයගොල්ලොත් අනිවාර්යෙන් මේ ටියුට් මේ එක්සර්සයිස් ෆයිල් එක අරගෙන අඳින්න හොඳේ. මම මේ එක්සර්සයිස් ෆයිල් එක අනිවාර්යෙන්ම මේ දානවා. මම ඒ වගේ හැම يعني ගොඩාක් ටියුට්ස් වලට එක්සර්සයිස් ෆයිල් දානවම තමයි. මොකද ඔයගලන්ට මේවා ප්‍රැක්ටිස් කරන්න තියෙනවා. මොකද ප්‍රැක්ටිස් කරේ නැත්නම් ඔයගලන්ගේ ප්‍රැක්ටිස් එක ගියොත් එහෙම ඇඟේ වැඩක් නැහැ. එතකොට මේක මේ පෙන් ටූල් එක පෙන් ටූල් එකෙන් අඳින්න පුළුවන් වෙයි. ඒත් පෙන් ටූල් එකේ තියෙන ඔක්කොම ෆීචර්ස් ටික ඔයගලන්ට අමතක වෙන්න පුළුවන්. ඒකින්ද මේ පෙන් ටූල් එකේ තියෙන මේ ෆීචර්ස් ඔක්කොම හොඳට මතක තියාගන්න. වැඩ කරන්න ගොඩක් ලේසි. වෙන කිසිම chance වෙන කිසිම දෙයක් නෙමෙයි තියෙන්නේ. ඔයගලන්ට වැඩ කරන්න ගොඩාක් ලේසි පෙන් ටූල් එකේ ෆීචර්ස් ටික මතක තියෙද්දි ඔක්කොම. අනිත් එක අපිට ඒ ටික දීලා තියෙනෙත් වැඩ කරන්න. ඉතින් ඒ ටික මතක් වෙන්න ඔයගොල්ලෝ නිතරම වගේ ප්‍රැක්ටිස් කරන්න. නිතරම කියන්නේ ඔයගොල්ලෝ වැඩ කරනකොට දැන් පෙන් ටූල් එකෙන් වැඩ කරනකොට පුළුවන් තරම් හැම වෙලාවෙම try කරන්නකො බැසියර්ස් අඩුවෙන් හඳින්න. එතකොට ඔය ඔක්කොම tools use වෙනවා. බැසියර්ස් ඇන්කර් පොයින්ට්ස් අඩුවෙන් අඳින්න try කරන්න. එතකොට මේ ඔක්කොම tools උත් use වෙනවා. ඔයගොල්ලන්ගේ drawing උත් clean වැඩි. මොකද මේකේ අපේ තියෙනවා අපි ආර්ට් එකක් ඇඳන් පස්සේ අපි කරන වැඩක් තියෙනවා මේකේ ස්මූත් කරලා මේකේ තියෙන ඇන්කර් පොයින්ට් ප්‍රමාණය අඩු කරන්න අපි try කරනවා. තවත් පුළුවන් තරම් ඔය logos එහෙම ඇඳහම මොකද එතකොට මේකේ තියෙන අර ස්මූත් ගතියත් වැඩි. ඒ ඇරෙන්න මේකේ තියෙන කම්ප්ලෙක්ස් ගතිය ගොඩක් අඩු වෙන නිසා අපි ගොඩාක් try කරනවා එහෙම කරන්න. අපිට පුළුවන් අන්තිම ඇන්කර් පොයින්ට් එක හරි. එතකොට අපි අපේ shape එක ඇඳා. හරිනේ. අන්න හරි. ඉතින් මම හිතනවා ඔයගලන්ට පෙන් ටූල් එක ගැන හොඳ අයිඩියා එකක් ඇති. ඒ වගේම මම කරපු ටියුට් එක ඔයගොල්ලොත් මේ එක්සර්සයිස් එක ඔයගොල්ලොත් කරාම ඔයගලන්ට හොඳ ප්‍රැක්ටිස් එකකුත් එයි පෙන් ටූල් එකේ. ඒ වුණාට ඔයගොල්ලෝ පෙන් ටූල් එක නිතරම යූස් කරලා අතට හුරු කරගන්න. මොකද පෙන් ටූල් එක අපේ අතට හුරු වෙන තරමට තමයි අපිට වැඩ කරන්න ලේසි වෙන්නේ. ඒක නිසා. එහෙනම් ගොඩක් ස්තුතියි ටියුට් එක බලුවට හැමෝටම. හැමෝම පරිස්සමෙන් ඉන්න මේ දවස්වල මේ රටේ දෙන තත්ත්වෙත් එක්ක නිතරම මාස්ක් එකක් දාන්න. ඒ වගේම හැමතිස්සෙම සැනිටයිසර් එකක් අතේ තියාගන්න පුළුවන් තරම් පරිස්සම් වෙලා ඉන්න. ඒ වගේම තමයි ඔයගලන්ට ඉලස්ට්‍රේටර් වල මොන හරි තවත් මොන හරි දෙයක් අලුතින් ඉගෙන ගන්න ඕනේ නම් ග්‍රැෆික් ඩිසයින් ගැන මොන හරි දෙයක් ඉගෙන ගන්න ඕනේ නම් යටින් කමෙන්ට් එකක් දාන්න. අපි අනිවාර්යයෙන්ම ගොඩක් කට්ටිය ඉල්ලනවා නම් ඒකට අනිවාර්යයෙන්ම මම ටියුට් එකක් කරනවා. නැත්නම් මම කොහොමත් ඔය දාන හැම කමෙන්ට් එකකටම වගේ රිප්ලයි කරනවා නිතරම. හැමෝටම ගොඩක් ස්තුතියි. හැමෝටම බුදු සරණයි දෙවි පිහිටා. එහෙනම් අපි ඊළඟ ටියුට් එකේදී හම්බ වෙමු.